අයිබෝන් පුතේ සුබ දවසක්. මම අදත් කතා කරන්න හදන්නේ කුමාස YouTube channel එක හරහා. මීට දවස් කීපයකට කලින් අපි කතා කරා ගණිත ගැටලුවක්. ඒ වගේම තවත් ගණිත ගැටලුවක් ගැන. ඔයා මීට කලින් කතා කරපු ගණිත ගැටලුව බලන්න ඕනේ නම් ඔයාලට පුළුවන් පුතේ මේ උඩ link එක දාලා තියෙනවා මම. මේ උඩ හරි පහළ හරි link එක දාලා තියෙන. ඒ ඕන තරකින් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. එහෙම නැත්නම් මේ screen එකේ කියන්නේ වීඩියෝ එක අවසානයේ ඒකට අදාළ ලින්ක් එක තියෙනවා. එතනින් ගිහිල්ලා හරි බලන්න. අපි මීට කලින් දවසේ නැත්නම් පෙරේද සාකච්ඡා කරපු ගණිත ගැටලුව. එතකොට අද ගණිත ගැටලුවත් පුතේ සාකච්ඡා කරන්නේ මම ක්ලාසස් වල උගන්වද්දී සමහර තැන්වල දරුවෝ වරද්දපු ප්‍රශ්න තමයි මේ වීඩියෝ පාඩම් මාලාව හරහා මම සාකච්ඡා කරන්නේ. එතකොට මේ වගේ ප්‍රශ්න ඔයාලත් වරද්දලා ඇති. ඒ හින්දා බලන්න මේ වගේ ප්‍රශ්නයක් වැරදුනා නම් කොහොමද උත්තර ලියන්නේ කියලා මේ වීඩියෝ එක ඇතුලේ මම පැහැදිලි කරලා තියෙනවා. අද එක එච්චර ගොඩක් අමාරු එකක් නෙමෙයි. අපි කිව්වොත් මධ්‍යස්ථ මට්ටමේ ප්‍රශ්නයක්. ඒ හින්දා මේ වගේ වීඩියෝ ගොඩක් ඔයාලට බලන්න පුළුවන් කුමාස YouTube channel එකේ. ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒකම වීඩියෝ එක අවසානයේ ඔයාගෙන් මම ප්‍රශ්නයක් අහනවා. එතකොට ඔයාට පුළුවන් මේ ප්‍රශ්නට උත්තරේ කමෙන්ට් එකට ගිහලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මොකක්ද ප්‍රශ්නෙට උත්තරය කියලා. බලමු කවුද හරියට ප්‍රශ්නෙට උත්තර දෙන්නේ කියලා. ඔන්න එහෙනම් අපි යනවා අද දවසේ වීඩියෝ වැඩසටහන පටන් ගන්න. අද දවසේ ප්‍රශ්නේ සාකච්ඡා කරන්න. මෙන්න මේක තමයි පුතේ අද දවසේ ප්‍රශ්නේ. ඔයාලට පේනවා අද දවසේ ප්‍රශ්නේ මොකක්ද කියලා. ලේසි ප්‍රශ්නයක් වගේ පෙවුනට ටිකක් විතර අමාරු කරලා තියෙනවා මම. හරි. සංකල්ප දෙකක් විතර එකට ගෙනල්ලා තියෙනවා. නුවන් උදෑසන රැස්වීමේ පේලියේ මුල සිට 12 වෙනියාට. ඔතෙන් නුවන් කියන කෙනා අපි කියන මෝර්නින් මීටින් එක නැත්නම් උදෑසන රැස්වීමේ පේලියේ ඉන්නේ 12 වෙනියාට මුල ඉඳන් බලනකොට. අග සිට බලනකොට 8 වෙනියා. අග සිට 8 වෙනියාටත් සිටි. ඔන්න ගානේ එක කොටසක්. එහි හරි මැද මෙතුක සිටිනම් ඔන්න ගානට තව කොටසක් එකතු කරලා තියෙනවා. ඔහු සිටින්නේ පේලියේ මුල සිට කීවෙනියාටද? පුතේ මේකට උත්තර හොයද්දී අපි ප්‍රධාන වශයෙන් දේවල් දෙකක් තුනක් කරන්න අවශ්‍යයි. පළවෙනි එක තමයි පුතේ පේලියේ ඉන්න ප්‍රමාණය කොච්චරද කියලා හොයාගන්න ඕන. දෙවෙනි එක හරි මැද ඉන්න කෙනාට අදාළ අංකය හොයාගන්න ඕන. ඊට පස්සේ අපි බලන්න ඕනේ එයා ඉන්නේ ඉස්සරහින් ඉඳන් කීවෙනියක්ද කියලා. ඔන්න මම තුනක් කිව්ව දේවල් මේ වගේ ගානක් හදන්න මුලින්ම කරන්න ඕන පේලියේ ඉන්න ප්‍රමාණය හොයාගන්න. හරි? අංක 2 මෙතුක කියන කෙනා ඉන්නේ හරි මැද කියලා කියන. එහෙනම් හරි මැද අංකය මොකක්ද කියලා හොයාගන්න. ඊට පස්සේ බලන්න. ඉදිරියේ ඉඳන් කීවෙනියද මෙතුකගේ අංකය කියලා. අපි බලමුද වැඩි. ඔය කියපු ස්ටෙප් තුන තමයි සර් ගාන හදන්න පාවිච්චි කරන්නේ. ඔන්න මම යනවා වෙනම් පැහැදිලි කිරීමට. මෙතුක ඉන්නේ පුතේ ඉදිරිපස සිට බලනකොට 12 වෙනියට. මම ඔය කතා කරපු පියවරවල වල පළවෙනි පියවරට තමයි මේ යන්න හදන්නේ. පළවෙනි පියවර. එහෙනම් මම මුලින්ම හදනවා පුතේ පළවෙනි පියවරේදී මෙතුක ඉන්නේ ඉදිරියේ සිට 12 වෙනියට. නුවන් ඉන්නේ ඉදිරියේ සිට 12 වෙනියට මෙතුක නෙමෙයි. පසුපස සිට 8 වෙනියට. එහෙනම් අපි දන්නවා ඉස්සරහින් ඉඳන් 12 පිටිපස්සේ ඉඳන් 8 12යි 8යි 20යි. උත්තරේ පේලියේ ඉන්න ගාන 20යි. කිව්වොත් ඔයාගේ උත්තරේ වැරදි. ඇයි හේතුව? මෙතනදී නුවන් කියන කෙනාව පුතේ දෙපාරක් ගණන් කරලා තියෙනවා. කී පාරක්ද ගණන් කරලා තියෙන්නේ? දෙපාරක් ගණන් කරලා තියෙනවා නුවන්. ඇයි එහෙම කියන්නේ? මං කියනවා ඉදිරියේ සිට බලනකොටත් නුවන් ඉන්නේ 12ට. පසුපස සිට බලනකොටත් ඒ නුවන්මයි ඉන්නේ 8 වෙනියට. එහෙනම් පුතේ මේ 20 ඇතුලේ නුවන් කියන කෙනා දෙපාරක් ගණන් කරනවා. අපි ඒ හින්දා එකක් මේකෙන් අඩු කරනවා. 20න් එකක් අඩු කරනවා. 20න් එකක් අඩු කරපුවම 19යි. එහෙනම් පුතේ පළවෙනි පියවර අපි හොයාගත්තා. පේලියේ ඉන්න පිරිස කීයද? 19යි කියලා. 19යි. හරි. ඔන්න පළවෙනි ස්ටෙප් එක අපි කියපු පියවර තුනේ පළවෙනි ස්ටෙප් එක හරි. පේලියේ ඉන්න පිරිස. දැන් අපි බලනවා හරි මැද ඉන්නවා නම් හරි මැද ඉන්න කෙනාට හිමි අංකය කීයද කියලා. කොහොමද ඒක හොයන්නේ? ඔන්න මම ඒක හොයන හැටි පෙන්නන්න. පුතේ පේලියේ ඉන්න පිරිස 19ක් නිසා
19ට එකක් එකතු කරන්න. එතකොට උත්තරේ 20යි. අපි ඒක ගණනය කරන ක්‍රමයක්. පුතේ පේලිය ඔක්කොම 19ක් ඉන්නා මම තව එකට එකක් එකතු කරනවා. එකක් එකතු කරපුවාම පුතේ උත්තරේ එනවා 20. අන්නේ ලැබිච්ච 20 බෙදන්න පුතේ දෙකෙන්. දෙකෙන් බෙදපුවාම වාට උත්තරයක් එනවා 10යි කියලා. ඒ තමා පුතේ පේලියේ හරිමැද ඉන්න මෙතුකගේ අංකේ 1 2 3 4 5 කියලා අංක දුන්නොත් මෙතුකට අදාළ අංකය වෙන්නේ අංක 10. මෙතුක හරිමැද. මෙතුක හරිමැද. හරිමැද. මෙතුක හරිමැද ඉන්නේ මෙතුකට අදාළ අංකය 10යි. ඒ කියන්නේ ඉස්සරහින් ඉඳන් අංක දෙනවා 1 2 3 4 5 6 කියලා අංක දෙනවා. ඒ අංක වලට අනුව මෙතුකට අදාළ අංකය 10යි. ඔන්න අපි පියවර දෙකක් ඉවර කරා. පියවර දෙකක් ඉවර කරා. ඊට පස්සේ පුතේ මම අහන්නේ මොකක්ද? හරිමැද මෙතුක සිටී නම් ඔහු සිටින්නේ පේලියේ මුල සිට කීවෙනියාටද? ඔන්න දැන් ගාන ඊළඟ ටිකට එනවා. පේලියේ මුල ඉඳන් කීවෙනියාටද? අපි දැන් බලමු ඒක. දැන් ඔයාලට පුළුවන් පුතේ ඕන්න මේක මේ විදිහට කරන්න. තුන්වෙනි පියවර. අපි දන්නවා හරිමැද අංකය 10යි. එහෙනම් මේ පැත්තේ කී දෙනෙක් තව ඉන්නවද? 9 දෙනෙක් ඉන්නවා. මේ පැත්තේ කී දෙනෙක් ඉන්නවද? 9 දෙනෙක් ඉන්නවා. 9යි 9යි 18යි හරිමැද ඉන්න එක්කෙනයි 19යි. හරි. ඔය විදිහට බලලා මෙතුකට අදාළ අංකය හොයාගන්න පුළුවන්. ඉස්සරහින් ඉඳන් 9යි ඊළඟ එක්කෙනා මෙතුක 10යි කියලා හොයාගන්න පුළුවන්. එහෙනම් ඉදිරියේ ඉඳන් බලනකොට මෙතුක ඉන්නේ කීවෙනියක්ද? 10 වෙනියට. ඔය එක ක්‍රමයක්. එහෙම නැත්නම් පුතේ තව ක්‍රමයක් තියෙනවා. පේනවා ඇති. දෙවෙනි පියවරේ ඉඳන් තුන්වෙනි පියවරට යන්න අවශ්‍යතාවයක් නැහැ පුතා. දෙවෙනි පියවරේ කෙලින්ම හම්බෙන්නේ ඉස්සරහින් ඉඳන් බලද්දි මෙතුක ඉන්නේ කීවෙනියක්ද? එහෙම නැත්නම් පිටිපස්සේ ඉඳන් බලද්දි මෙතුක ඉන්නේ කීවෙනියක්ද? එතනින්ම කෙලින්ම උත්තරේ අපිට අරගන්න පුළුවන් 10යි කියලා. එහෙම නැත්නම් මේ විදිහට හදලා උත්තරේ හොයාගන්නත් පුළුවන්. ඒ අනුව මේ පේලියේ මෙතුක හරිමැද නම් ඉන්නේ මෙතුක ඉදිරිපස සිට බලන විට කීවෙනියක්ද ඉන්නේ? 10 වෙනියට. මතකද පියවර 3? මම නැවත මතක් කරනවා පළවෙනි පියවර අපි මුලින්ම හොයාගන්න අපිට පේලියේ සිටින ළමයි ගන්න. කොහොමද හෙව්වේ? ඉදිරියේ ඉඳන් 12, පසුපසින් ඉඳන් 8, 12යි 8යි එකතු කරා නුවන් දෙපාරක් ගණන් කරලා තියෙන හින්දා එක නුවන් කෙනෙක් අඩු කරා. එතකොට 19. ඊට පස්සේ මම හොයාගත්තා හරිමැදට අදාළ අංකය කීයද කියලා. හරිමැදට අදාළ අංකය හෙව්වේ 19යි පේලියේ ඉන්න ගාන එකක් එකතු කරා. එතකොට 20යි 20 දෙකෙන් බෙදුවා 10යි. එහෙනම් හරිමැද ඉන්න මෙතුකගේ අංකේ මුලින් ඉඳන් දැම්මොත් 10 වෙනිය. ඒ අනුව මම අහනවා මෙතුක ඉදිරියේ ඉඳන් බලපුවාම කී වෙනියද? ක්‍රම දෙකක් කිව්වා. මෙතුකට අදාළ අංකය 10යි. ඉස්සරහට 9ක් ඉන්නවා. පිටිපස්සට 9ක් ඉන්නවා. 9යි මෙතුක 10යි. එහෙම ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පියවර දෙකේදී ඔයාලට ලැබෙන්නේ ඉදිරියේ ඉඳන් බලපුවාම එයා ඉන්න අංකය. එහෙම නැත්නම් පසුපසින් ඉඳන් බලපුවාම එයා ඉන්න අංකය. ඒ අනුව පුතේ පිළිතුර 10යි කියලා තියෙනවා නම් හරි. අපි බලමු එහෙම උත්තරයක් මෙතන තියෙනවද? ඔව් උත්තර කීයක් තියෙනවද? උත්තර 3ක් තියෙනවා. මෙන්න උත්තර 3. එහෙනම් පළවෙනි උත්තරේ තමයි අපිට නිවැරදි උත්තරය වෙන්නේ. මෙන්න මෙයා තමයි නිවැරදි උත්තරය. මෙන්න මේ. යනුව මේ වගේ ගානක් හදනකොට පුතේ හරි ලේසි. ඔය කියපු ක්‍රම ටික ඔය කියපු පියවර ටික පාවිච්චි කරනවා. දැන් මම ඔයාලට කිව්වා මම මේකෙන් පස්සේ අවසානයේ ගානක් දෙනවා කියලා. මොකද්ද ගාන? ඔන්න මම ගාන දෙනවා ලියාගන්න. මෙච්චර අමාරු නෑ. හරි ලේසි ගානක් හැම කෙනාටම උත්තර ලියන්න පුළුවන් ගාන. හරි ලියාගන්න. සාරංග පේලියක ඉදිරිපස සිට බලන විට දොළොස් වෙනියාට සාරංග පේලියක ඉදිරිපස සිට බලන විට 12 වෙනියාට පසුපස සිට බලන විට
21 වෙනියාටත් සිටි. 21 වෙනියාටත් සිටි. 21 වෙනියාටත් සිටි. 20 වෙනියාටත් සිටි කියලා යමු 20. ඉදිරියේ සිට 12 පසුපස සිට බලන විට 20. 20 වෙනියාටත් සිටි. පේලියේ සිටින ළමුන් ගණන සොයන්න. ලේසි. පේලියේ සිටින ළමුන් ගණන සොයන්න. පේලියේ සිටින ළමුන් ගණන සොයන්න. පේලියේ සිටින මේ පැත්තේ නම් බලද්දී 12 පිටිපස්සේ නම් බලද්දී 20 මං අහනවා පේලියේ ඉන්න ළමුන් ගණන කීයද? එහෙනම් පුතේ ඔන්න ප්‍රශ්නයක් දුන්නා මම. ඔයාගේ උත්තරේ මොකක්ද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඔයා උත්තරේ හොයලා ඉවරලා කමෙන්ට් එකක් දාන්න. අපි බලමු කවුද හරි උත්තරේ දෙන්නේ කියලා. එහෙනම් අපි අද දවසේ වැඩ මෙතනින් නතර කරනවා මේ වීඩියෝ එකේ මේ ප්‍රශ්නේ පැහැදිලි කිරීමේ ඒකම ඔයාලට පුළුවන් අපේ මේ වීඩියෝ එකට යට ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි දාලා තියෙනවා අපේ ක්ලාසස් ගැන එහෙම නැත්නම් අපේ වෙබ්සයිට්ස් ගැන එහෙම නැත්නම් අපේ Facebook pages ගැන Facebook group ගැන හැම එකටම සම්බන්ධ වෙන link ටික ඔයාලට පුළුවන් ඒ ඕනෙම එකක් එක්ක සම්බන්ධ වෙන්න තොරතුරු ගන්න වීඩියෝ පාඩම් ගැන දැනගන්න මේ හැමදේම කරන්න පුළුවන් අන්නේ දීලා තියෙන link වලින් අපිත් එක්ක සම්බන්ධ වුණොත් අපි නැවතත් මේ වගේ ගැටලුවක් ගැන සාකච්ඡා කරනවා මම අර හැමදාම කියනවා වගේ අදද හෙටද අනිද්දාද කියන්නේ බෑ බොහොම ඉක්මනකින් තවත් ගැටලුවක් කරන් අපි හම්බ වෙනවා එතෙක් පුතේ දුවේ අයිබෝවන් සුබ දවසක්